මේ ෆෝන් රිපෙයාරින් කරන කට්ටිය මේ වීඩියෝ බලනවා නම් එයාලටත් වටින වීඩියෝ එකක්. Welcome back guys. අද ලක්ෂරිස් එකෙන් ඔයාලට වටින වීඩියෝ එකක් ගෙනාවා. ඉස්සෙල්ලාම කියන්න ඕනේ මේ ෆනි වීඩියෝ එකක් නෙමෙයි. ඔයාලට වටින වීඩියෝ එකක් කියලා මං කියලා ඉල්ලා සිටිනවා. අන්තිම වෙනකම් බලන්න කියලා ඉල්ලා සිටිනවා. මොකද්ද කිව්වා නම් ඔයාලා යූස් කරන ෆෝන් එක iPhone සරි Android සරි වෙන්න පුළුවන්. අපිට ඒක අදාළ නෑ. අපි ඔයාලට එක්ස්චේන්ජ් කරන්න චාන්ස් එකක් දීලා තියෙනවා. ඔයාලා ගෙනත් දෙන ෆෝන්ස් ඕනෑම සිටුේෂන් එකක තිබ්බට කැඩිලා වෙන්න පුළුවන්, ඩිස්ප්ලේ ගිහිලා වෙන්න පුළුවන්, ඒක අපිට අදාළ නෑ. අපි එක්ස්චේන්ජ් කරනවා. ඔයාලා දැන් ආසාවක් ඇති ඔයාලගේ Android එකකින් ඉඳන් iPhones වලට shift වෙන්න, අප්ඩේට් එකක් ගන්න චාන්ස් එකක් තියෙනවා ඔයාලට. ඇවිල්ලා අපේ ෂෝරූම් එකේ ලක්ෂරිස් එක විසිට් කරලා අදාළ රේට් එක අනුව අපේ ගාව ඩිස්කස් කරලා ඒ වැඩ කටයුතු ටික කරගන්න. අනිත් එක තමා ඔයාලගෙන් අපි බාර ගන්න ෆෝන්ස් වලට කිසිම වගකීමක් නෑ. නැතුව තමයි අපි බාර ගන්නෙ. ඒක කියන්න ඕනේ. හැබැයි ඔයාලා අපෙන් පර්චේස් කරන iPhones වලට අපි අවුරුද්දක වොරන්ටි එකක් දෙනවා. ඔයාලා හිතන ඇති 1 year warranty එකේදී software කියලා විතරනේ. නෑ. ඩිස්ප්ලේ, බැටරි, හાર્ඩ්වෙයාර්, සොෆ්ට්වෙයාර් හතරම ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා 1 year warranty එකේ. ලොවෙත් නෑ, පොළොවෙත් නැති 1 year warranty එකක් දෙන්නේ. ඔයාලට ආසාවට ඇවිල්ලා ක්ලේම් කරගන්න පුළුවන්. ඔයාලා හිතන ඇති දැන් කමෙන්ට් ගහන්න රෙඩි වෙලා ඇති කොටසක්. මුන් ලංකන් ෆෝන්ස් අරන් මුන් කස්ටමර්ස්ලාට විකුණනවා වෙන්න ඇති කියලා. නැත්නම් ඔය පංක තමයි එහෙම විකුණලා කිසිම ලාභයක් නෑ නේ ඔය. 1 year warranty මොකටද අපි ඒකට දෙන්නේ එහෙනම්? පාර්ට්ස් වලට ගන්න පුළුවන් කොටසක් පාර්ට්ස් වලට ගන්නවා. එහෙමත් ගන්න බැරි නම් අපි අවුට් ස්ටේෂන් පිටට දෙනවා කට්ටියට. ඒ කිව්වේ අපේ එක හෝල්සේල් බයර්ස්ලා ඉන්නවා. එයාලා පාර්ට්ස් වලට ගන්න පුළුවන් නම් පාර්ට්ස් වලට ගන්නවා. එහෙම නැත්නම් එයාලා බන්ඩල් එකට හෝල්සේල් ප්‍රයිස් එකට ස්ටොක් එකම ගන්නවා. කිසිම වොරන්ටි එකක් ඉන්ක්ලූඩඩ් නෑ. වගකීමක් නැතුව තමයි එයාලා බාරගන්නේ. මේ ෆෝන් රිපෙයාරින් කරන කට්ටිය මේ වීඩියෝ බලනවා නම් එයාලටත් වටින වීඩියෝ එකක්. එයාලට අපි පර්සනලි කන්ටැක්ට් කරලා දාලා ඒ වගේ ෆෝන්ස් බල්ක් එකට රීසනබල් ප්‍රයිස් එකට ගන්න පුළුවන් කියලා කියනවා. මොකටද ඔය ගිහලා තැන් තැන් වල ගිහලා චොර වෙන්නේ? බයක් සයක් නැතුව වරෙන් ඔය. ඇවිල්ලා පරක්කු වෙන්නේ නැතුව ඇවිල්ලා පර්චේස් කරන්න පුළුවන් ඕනම ෆෝන් එකක් ඔයාලට කැමති ෆෝන් එක. iPhone X2, iPhone 17 Pro Max වෙනකන් ස්ටොක් තියෙනවා. එන්න එල පර්චේස් කරන්න පුළුවන්. ආෆ්ටර් සර්විස් එක තියෙනවා.